තාත්තෙකුයි පුතෙකුයි ඉන්නවලු. පුතා කොටින්ම කියන දේ අහන්නේ නැති එකෙක්ලු. ඔය සමහර උන් ඉන්නේ නේ මේ එන්න කිව්වම එහෙ යනු ඒ මොඩල් එකේ එකෙක්ලු. මොන ජාතියෙන්වත් ඌට කියන දේ ඌ කොච්චර කියෙව්වත් ඌ කියන දේ අහන්නෙම නෑ. ඊට පස්සේ ඔහොම ඔහොම යද්දි දවසක් මිනිස්සු ටිකක් ඇවිල්ලා මූ මොකක් හරි ජඩ වැඩක් කරලා මූට ඇවිල්ලා පට්ට ඇඬම ගමේම මිනිස්සු ඔක්කොටම ඇහෙන්න බැනලා ගියා. දැන් තාත්තට විලි ලැජ්ජා, තාත්තා ටිකක් වැදගත් විදියට ඉන්න මිනිහෙක්. තාත්තා පොඩ්ඩක් පැත්තකට වෙලා කිව්වලු මං මීට අවුරුදු 20කට විතර කලින් ආසාවෙන් කරපු දෙයක් මෙච්චර ලොකු ප්‍රශ්නයක් වෙලා මගේ ඉස්සරහට එයි කියලා මං හිතුවේ නෑ කිව්වා. ආයෙ කියනවා මං මේ අවුරුදු 20කට විතර කලින් ගොඩාක් ආසාවෙන් කරපු දෙයක් මෙච්චර ලොකු කර්මයක් වෙලා මගේ ඉස්සරහට එයි කියලා මං හිතුවේ නෑ කිව්වා..